ආයුබෝවන් ළමයි. අද පන්තිය තියෙන්නේ මේ පේපර් ක්ලාස් එක. පේපර් ක්ලාස් එකේ ටෙස්ට් පේපර් 2 තමයි අද සාකච්ඡා කරන්නේ. හරිද? එතකොට මේ සමහර ළමයි ගාව මේ ටෙස්ට් පේපර් 2 එක නැතුව ඇති. MCQ එක අද සාකච්ඡා කරන්නේ. එතකොට මේක YouTube එකට අප්ලෝඩ් කරන නිසා මේ අපේ පන්තියේ එන්නේ නැති දරුවෙක් නම් මේක බලන්න පුළුවන් වීඩියෝ එක. ඒ වීඩියෝ එක බලනවත් එක්කම ඔයාලට මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා නැත්නම් පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙන මේ පේපර් එකේ PDF එක. ඉතින් පන්තියේ මේක පන්තියට මගේ පන්තියේ එන අයත් මේක ලිව්වේ නැති අයත් හරිද? මේ පේපර් එක කරලා MCQ ටිකක් තියෙන්නේ හරිද? මේ MCQ ටික කරලා මේ වීඩියෝ එක බලනවා නම් හොඳයි. හරිද? මොකද එතකොට කරලා බැලුවොත් තමයි මේකේ වටිනාකම තියෙන්නේ. එහෙම නැත්නම් මේක නිකන් අහන් ගියා කියලා ඇත්තටම තේරුමක් නැහැ. කිසිම තේරුමක් නැහැ. ඒත් එක්කම තමයි මේකේ දැන් පේපර් ක්ලාස් එකක් නේ. ඒක පේපර් ක්ලාස් එකේ මම කරන්නේ අර රිවිෂන් එකේ අර ඩීප් විදිහට කරන ටික නිකන් පේපර් එකක් විතර ප්‍රැක්ටිස් කරලා මේ ඒක නිකන් උඩින් මතු පිටින් අර වේගෙන් මතු පිටින් කියලා දෙන එක තමයි පේපර් ක්ලාස් එකේ කරන්නේ. ඒතකොට මේකෙන් ඔයාලට සම්පූර්ණ තියරි ටික එහෙම නැත්නම් සම්පූර්ණ මේ ඩීටේල්ස් එක්ක සම්පූර්ණයෙන්ම මේක ඔයාලගේ ඔළුවට දාගන්න බැහැ. ඒ නිසා පේපර් එක කරා නම් පේපර් එකේ වැරදි ටික හදාගන්න මේක බලන්න. හරිද? එතකොට ඊළඟ කතාව තමයි ළමයි මේ තව කියන්න දෙයක් තියෙනවා. දැන් මේ දවස්වල සමහර ප්‍රදේශවලට ගම් වතුර තත්ත්වයන් ඇවිල්ලා තිනවා. සමහර ළමයින්ගේ ගෙවල් වලට පවා ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා. ගොඩක් තැන්වල කරන්ට් එක නැහැ හරියට වතුර. ඉතින් ළමයි මේ මට කියන්න තියෙන්නේ වැටෙන්න එපා. හරි වැටුනොත් සේරම ඉවරයි. ආයෙත් නැගිටින්න බෑ ලේසි. හරිද? වැටුනොත් නැගිටින්න හරි අමාරුයි. ඒ නිසා පුළුවන් තරම් අල්ලන් ඉන්න. කරන්ට් එක නැත්තම් පොල් තෙල් පහනක් හරි පාවිච්චි කරලා වැඩ කරන්න. අල්ලන් ඉන්න. කලින්ට වඩා වැඩ කරගන්න බැරි වෙයි. හරි ඕකේ එක්ස්කියුස් එකක් දෙන්න පුළුවන්. හැබැයි නිකන් කරන්ට් එක නැහැ කියලා ඇඳට වෙලා දිගහැරිලා ඉන්නවා. ඒ මුකුත් හිතන්න එපා. මොකක් හරි ගම් වතුරෙන් ප්‍රශ්නයක් හරි වුණා නම් හරිද? ඔයාලට ෆෝන් එක හරි තියෙනවා. මොකක් හරි කියව හරි ඉන්න. හරිද? ඒ නිසා අතාරින්න එපා. අත ඇරියොත් අපි පරාදයි. කොහොමද දැන් නැතිවෙන්නේ තියෙන්නේ. හරිද? වැටිච්ච තැනින් තව වැටෙන්න අපිට බෑ. හරි? වැටිච්ච තැනින් තව වැටෙන්න බෑ. වැටිච්ච තැනින් නැගිටින්න ඕනි. වැටිච්ච තැනින් නැගිටින්න නම් අපි මේක අල්ලන් ඉන්න. හරිද? වැටිච්ච තැනින් නැගිටින්න අපි මේක අල්ලගෙන ඉන්න ඕනේ. ඒක හොඳට මතක තියාගන්න. හරිද? මේක ගොඩ දාගත්තොත් විතරයි ඔයාලට ජීවිතේ ඉතුරු කාලේ සැනසීමෙන් ඉන්න පුළුවන්. දැන් ඔයාලට හිතනවා නම් මෙහෙම ගිහිල්ලා ලෝකෙ විනාශ වෙන්නේ නැහැ. වැස්ස පායලා තියෙන දැන් අපේ පැති වලට නම් වැස්සක් ඇත්තෙම නැහැ. හරිද? එතකොට මේ කොහොමත් තව සතියකින් මේක ඉවරයි. මේක ඉවර වෙද්දී ඔයා ගොඩක් වැටිලා නම් ඉන්නේ. අනිත් අයව පාස් කරන්න යයි. හරිද? ඒ නිසා මේ කොහොම හරි අපි අල්ලන් ඉන්න කොහොම හරි කරමු. අනිවාර්යෙන්ම දිනනව කියන මානසිකත්වයේ ඉන්න. මම හැමදාම කියනවනේ වැඩ කරද්දී ඔයා තමයි පොර. ඔයා පොර කියලා හිතාගෙන වැඩ කරන්න. අනිත් අයට පෙන්වන්න යන්න එපා මම පොර කියලා. ඔයාගේ මනසින් ඔයා හිතා ගන්න මට හැමදේම පුළුවන් මම අනිත් හැමෝටම වැඩිය දක්ෂයි. ඒ නිසා මේ උගන්වන ටික මට මහ ලොකු දෙයක් නෙවෙයි. ඒ සිතුවිල්ල ඇතුලේ තමයි මේ උගන්වන ටික සේරම ඔයාගේ ඔළුවට එන්නේ. ඔයා හිතනවා නම් ඔයාට බෑ මට දරා ගන්න බෑ මට අනිත් අයට බෑ මට බෑ මට මොලේ නෑ ඒ වගේ අදහස් තියෙනවා නම් ඔයාගේ ඔළුවේ කොහොමත් ඔයාට උගන්වන්න ටික ඔළුවට යන්නේ නැහැ. ඒ නිසා කාටවත් කියන්න බෑ මම පොර තමයි මට එහෙනම් ඔළුව උගුමවා ගන්න තත්ත්වයක් නෙවෙයි මම මේ කියන්නේ. හරිද? මේ සිලබස් එක මේ ලොකු සිලබස් එකක් නේ සාමාන්‍ය O level වලින් A level කියන්නේ මහා ලොකු දෙයක් නේ. දැන් අපිට තියෙන මේ අපි ඉගෙන ගන්න දේවල් එක්ක A level කියලා කියන්නේ නිකන් සාමාන්‍ය මාසෙක විතර මේ වැඩ ටිකක් A level කියන්නේ. හැබැයි O level වලින් A level ට එද්දී O level කියන්නේ ඉතාම සරල විභාගයක්. ඒකට ඔළුව හැදිලා නැහැ තාම A level මට. හරිද? ඒක නිසා මේ A level දරා ගන්න හරි අමාරුයි. ඒක නිසා මේ අපි කරන්න ඕනේ මේ A level හරි පොඩි දෙයක් කියලා හිතලා ඔළුවට අඟවන්න මේ පොඩි දෙයක්. ඒකට ඔළුව ගන්නවා පොඩි දෙයක් නෙවෙයි. ඒ නිසා මට මේක ඔළුවට දාගන්න මහලු දෙයක් නෙවෙයි. හරිද? ඒ නිසා ආසාවෙන් කරන්න ප්‍රශ්න ඇති ප්‍රශ්න තියෙන ප්‍රශ්න හැමෝටම තියෙනවා. ඔයාලටත් තියෙනවා මටත් තියෙනවා. හරිද? මාත් තාම ඉගෙන ගන්න කෙනෙක් නේ. හරි. එතකොට මේ ප්‍රශ්න හැමෝටම තියෙනවා. සමහර කෙනෙක්ට මේ වීඩියෝ එක බලනවා ඔයා ගොඩක් වැටිලා ඇති. ඔව් හැමෝම එක එක මට්ටම් වලින් වැටිලා තියෙනවා. හරිද? ඒ නිසා අර
අඩු මට්ටමකින් වැටිච්ච කෙනාට ගොඩ යන්න ලොකු ශක්තියක් ඕනේ නෑ. හැබැයි ඔයා ගොඩක් වැටිලා නම් ඉන්නේ ලොකු ශක්තියක් දීලා මුලින් අල්ලන් ඉන්න. පස්සේ අපි හැමෝම එකතු වෙලා නැගිටිනවා. හරිද? හරි. එහෙනම් මම වැඩි කතාවක් නෑ. මේ පේපර් එක ඉක්මනට සාකච්ඡා කරන්නම්. පැය දෙකක වගේ වීඩියෝ පැය දෙක වගේ ක්ලාස් එකක් යන්නේ. හරි මම ඉක්මනට කරනවා. හරි. මොකද මේ දවස්වල කරන්ට්ුත් නෑ. තියෙන බැටරි ටිකත් ඉතුරු කරගන්න ඕනේ ඒ නිසා. හරිද? ඒ නිසා අපි මේ වැඩේට යමු මුලින්. හරි? හරි. පළවෙනි ප්‍රශ්නේ ටෙස්ට් පේපර් 2. හරිද? පළවෙනි ප්‍රශ්නය. පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ මේ ජීවීන්ගේ ලාක්ෂණික ලක්ෂණ හඳුන්වා දී ඇති ආකාරයන් පහත දැක්වේ. ඒ ටිකෙන් හරි එක අහන්න. හරි? වර්ග. ජීවියෙකුගේ වියලි ස්කන්ධයේ සිදුවන වැඩිවීම. නෑ ළමයි වියලි ස්කන්ධයේ සිදුවන වැඩිවීම නෙවෙයි අප්‍රත්‍යාවර්තී සිදුවන. ඒ කියන්නේ වෙනස් නොවන විදිහට. දැන් චුට්ටක් වැඩි වෙලා ආපහු මේ වෙනවා නම් ඒක වර්ධනයක් නෙවෙයි. උදාහරණයක් විදිහට මගේ ඇඟ ඇතුළට මම මොකක් හරි දාගත්ත කියන්නේ කැම ටිකක්. හැබැයි උදේ වෙද්දී ඒ කැම ටික නෑ. කැම ටික කොහොමද යනවනේ මල පහත් එක්ක. එතකොට ඒකේ කැම වල ජලය තියෙන එක වෙන කතාවක්. කැම වල වියලි ස්කන්ධයකුත් තියෙනවනේ. හැබැයි අප්‍රත්‍යාවර්තක නෑ අඩු වුණා. ඒ නිසා අඩු වෙන්නේ නැතුව වැඩි වෙන එක තමයි වර්ධනය කියලා කියන්නේ. උද්දීප්තතාව. බාහිර පරිසරයෙන් ලැබෙන උත්තේජ වලට ප්‍රතිචාර දැක්වීමට ඇති හැකියාව. ළමයි උද්දීප්තතාව කියලා කියන්නේ බාහිර පරිසරයෙන් විතරක් නෙවෙයි. හුළඟක් එනවා, මොකක් හරි වැස්සක් එනවා, වැස්ස වැටෙනවා ඇඟට. අපි මොකක් හරි කුඩයක් හරි අපිට තේරෙනවා ඒක සමායෝජනයනේ. මොකක් හරි දැනෙන දෙයක්, සමට දැනෙන දේවල් බාහිර පරිසරයෙන් තමයි. හැබැයි තමයි හයිපොතැලමසට ඊට පස්සේ මේ සුෂුම්නා ශීර්ෂකයට ඒව තියෙනවා සංවේදක. හැබැයි ඒව ගන්න බාහිර පරිසරයේ උත්තේජන නෙවෙයි අභ්‍යන්තර පරිසරයේ උත්තේජන. එහෙනම් බාහිර විතරක් කියන එකත් වැරදි. අනුවර්තනය ජීවියක ජීවත් වන සුවිශේෂී පරිසරයට අනුකූල යම ජීවියාගේ පැවැත්මට අනුබල දෙන ව්‍යුහයමය කාය කර්මීය නෑ ඒක නෙවෙයි. අර ප්‍රජනනය විශේෂයක අඛණ්ඩ පැවැත්ම තහවුරු කිරීම සඳහා නවජනිතයන් බිහි කිරීමේ හැකියාව ඔව් ඒක ගන්න පුළුවන්. ප්‍රජනනය කියන්නේ විශේෂයක අඛණ්ඩ පැවැත්ම තහවුරු කිරීම සඳහා නවජනිතයන් බිහි කිරීමේ හැකියාව. හරිද? පරිණාමය ප්‍රවේණික ද්‍රව්‍ය සිදුවන විකරණ වලට අනුව කාලයක් සමග ජීවියෙකුට නෑ ළමයි. පරිණාමයේදී ජීවියෙකුට වෙනස් වෙන්න බෑ. හරි පරිණාමය වෙන්නේ අඩුම ඒකකයේ ගතනය. ඒ නිසා ජීවියෙකු කියන එක වැරදි. ඒතකොට එකට උත්තරේ 4. පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ 4. පෘථිවිය මත ජීවය පවත්වාගෙන යාමට වැදගත් වන ජලය හා සම්බන්ධ නිර්වද්‍ය ප්‍රකාශය තෝරන්න. කියන හරියට. ජලය සියලු සෛලවල වැදගත් රසායනික සංඝටකයකි. ජීවය පවත්වාගෙන යාමට කියද්දී චුට්ටක් පොඩි ප්‍රශ්නයක් එනවා. ජලය බොහෝ ජීවීන් සඳහා ජෛව විද්‍යාත්මක මාධ්‍යයක් සපයයි. හරි. සංශක්ති බලය අණු තුළ ඇති හයිඩ්‍රජන් බන්ධන මත රඳා පවතින නෑ නේද? සංශක්ති බලය රඳා පවතින්නේ ජලාණුව තුල නෙවෙයි. ජලාණු අතර ඇති. හරි බලන්න කොච්චර නිපාතෙන් තමයි මේක වෙනස් වෙලා තියෙන්නේ. ජලාණු තුල ඇති හයිඩ්‍රජන් බන්ධන කියන්නේ වැරදි. ජලාණු තුල හයිඩ්‍රජන් බන්ධන නැහැ. ජලාණු අතර තමයි හයිඩ්‍රජන් බන්ධන තියෙන්නේ. ජීවී පද්ධතිවල උෂ්ණත්වය මධ්‍යස්ථව පවත්වා ගැනීමට විශිෂ්ට තාපධාරිතාව ප්‍රමාණයි. විශිෂ්ට තාපධාරිතාව කියන්නේ ඒකකයක් වගේ. හරිද? කියන්නේ ඉහළ විශිෂ්ට තාපධාරිතාව. ජලයේ මෞලික ස්කන්ධයට සාපේක්ෂව එයා ඉහළ විශිෂ්ට තාපධාරිතාවක් දරනවා. ඒක තමයි වැදගත් වෙන්නේ උෂ්ණත්ව මධ්‍යස්ථව පවත්වා ගන්න. ජලයේ ඉහළ පෘෂ්ඨික ආතතිය සංශක්තිය මත රඳා පවතින ලක්ෂණය. ඔව් ළමයි. ජලයේ ඉහළ පෘෂ්ඨික ආතතිය මතකයි නේද? අර මෙහෙම මං චූට්ටක් අඳින්නම්කෝ මෙහෙම මෙතන. හරි? මෙහෙම ජල පටලයක් තියෙනවා. හරි අර ලියලි ස්කන්නගේ පාද මෙහෙම එද්දි හරි අර ජලය මෙහෙම නැවෙන්නේ. ඔයාලට ෆිසික්ස් වලදී කොහොමද ඉස්සරහට කියලා දෙයි හරි පෘෂ්ඨිකාතතිය ගැන. හරිද? එතකොට මේ පෘෂ්ඨිකාතතිය හැදෙන්නේ ජලාණු අතර පවතින බන්ධන මතින්. කියන්නේ හයිඩ්‍රජන් බන්ධන. එතකොට දෙකට අපිට ගන්න වෙන්නේ ළමයි උත්තරේ 5. 3 බලමු. එකම වර්ගයක තැනුම් ඒකක වලින් සමන්විත වන බහු අවයවයක වන්නේ කුමක්ද?
හෙමිසෙලියුලෝස් නෑනේ මිශ්‍රණයක්නේ තියෙන්නේ. හෙමිසෙලියුලෝස් වල මිශ්‍රණයක් තියෙනවා. ඇල්බියුමින්. තමයි ඇල්බියුමින් කියන්නේ මොකද්ද? මේවනේ අමතක වෙන්නේ. ඇල්බියුමින් කියලා කියන්නේ ප්‍රෝටීනයක්. හරිද? ඇල්බියුමින් කියලා කියන්නේ ප්‍රෝටීනයක්. එතකොට ප්‍රෝටීනයක් හැදෙන්නේ මොකෙන්ද? ඇමයිනෝ අම්ල වලින්. හරිද? ඇමයිනෝ අම්ල වලින් තමයි ප්‍රෝටීනයක් හදන්නේ. එතකොට ඇල්බියුමින් කියලා කියන ඇමයිනෝ අම්ල වර්ග කීයක් තියෙනවද? ආසන්න 20ක් විතර තියෙනවනේ. එතකොට ඇල්බියුමින් හදනවා කියන්නේ එකම ඇමයිනෝ අම්ලයක්ද නෑ නමයි. එක ඇමයිනෝ අම්ල වලින් මම කර කබළු මාලයක් වගේ. කබළු මාලයක් බලන්න. රතු පාට, රෝස පාට, අනම්මනම් පාට ගොඩාරියක් තියෙනවනේ කබළු මාලේ. ඒකට ප්‍රෝටීනයක් අපිට ගන්න පුළුවන් කබළු මාලයක් විදියට. ඒකට ඇල්බියුමින් කියන්නේ ප්‍රෝටීනයක් නම් ළමයි ඇල්බියුමින් හැදිලා තියෙන එකම කබළුවෙන් නෙවෙයි. අර එක පාට තියෙන කබළු වල. ඇල්බියුමින් වැරදි. DNA. තමයි DNA කියන්නේ මොකද්ද? DNA කියලා කියන්නේ මෙන්න මේ වගේ ව්‍යුහයක්. පොලිනියුක්ලියෝටයිඩ් දාම දෙකක් එකට මේ දඟර ගැහිලා තමයි ඔය කියන DNA අණුව හැදෙන්නේ. ඒතකොට DNA අණුවේ මේකක කියමු අපි මොකද්ද? පොලි නියුක්ලියෝටයිඩ් දාමයක් කියලා. ඒතකොට පොලි කියන්නේ මොකද්ද? මම හැම වෙලේම කිව්වා පොලි කියන්නේ බහුවයක ගොඩාක් එකතු වෙලා. නියුක්ලියෝටයිඩ් කියලා කියන්නේ නියුක්ලියෝටයිඩයක් කියලා කියන්නේ මෙන්න මේ වගේ පෙන්ටෝස් සීනි කාණ්ඩෙට නයිට්‍රජනීය බස්මයක් තියෙනවා ෆොස්ෆේට කාණ්ඩයක් තියෙනවා. හරිද? එතකොට DNA වල අනිවාර්යයෙන්ම තියෙන ඩියොක්සිරයිබෝස් සීනි. මෙයත් එකයි මෙයත් එකයි හැබැයි ළමයි DNA වල ඩියොක්සිරයිබෝස් නියුක්ලියෝටයිඩ් වල ආකාර හතරක් තියෙනවා. ඒ හතර වෙනස් වෙන්නේ නයිට්‍රජනීය බස්මය වෙනස් වීමෙන් ඇඩිනීන්, ගුවනින්, සයිටෝසින්, තයමින් කියලා තියෙනවා. එතකොට ළමයි DNA අණු හැදෙන්නේ මේ එකකින් විතරක් නෙවෙයි මේ හතරම එක එක සංකලන වලට පත් වෙගෙන අණු පිළිවෙල වෙනස් වෙලා තමයි DNA හැදෙන්නේ. ඒතකොට එකකින් කියලා කියන්න බෑ. ඊට පස්සේ tRNA. ළමයි tRNA ගත්තේ මොකද්ද මේ වගේ? හරිද? මේ වගේ ව්‍යුහයක් තියෙන tRNA වලට තනිදාමයයි තියෙන්නේ. හරිද? මේකට අපි කියනවා තුනාන්තේ OH තියෙනවා. මේකට කියනවා පහාන්තේ. තනිදාමයේ තියෙන මේ කියන නයිට්‍රජනීය භස්ම යුගල් වෙලා තමයි මේ ව්‍යුහේ එන්නේ. මේ යට ප්‍රතිකෝඩෝනයක් තියෙනවා. මේකටත් මට කියන්න තියෙන්නේ මේක වගේම තමයි. මෙයාගේ තයමින් නැරෙන යුරසිල් තියෙනවා. එතකොට යන්නේ රයිබෝනියුක්ලියෝටයිඩ් එකතු වෙලා තමයි මෙන්න මේ tRNA අණුව හැදෙන්නේ. එතකොට එකම කියලා කියන්න බෑ. එකම කියලා කියන්න බෑ. හරිද? හැබැයි ළමයි සෙලියුලෝස් ගත්තට පස්සේ සෙලියුලෝස් හැදිලා තියෙන්නේ ග්ලූකෝස් වලින්. අපි ඔයාලට ඕන තව ඇඩිෂනල් විදිහට මම කියන්නේ මතක තියාගන්නවත් ඕනේ. හරිද? බීටා ග්ලූකෝස් වලින් කියලා කියන්නේ. බීටා ග්ලූකෝස් රේඛීයව මෙහෙම සකස් වෙලා තමයි මෙහෙම රවුමක් දානක රේඛීයව මෙහෙම සකස් වෙලා තමයි සෙලියුලෝස් දෙන්නේ. ඒක සෙලියුලෝස් තියෙන්නේ කොහෙද? ශාක පට්ට මේ ශාක සෛලවල ප්‍රාථමික බිත්තියෙන් තියෙන සෙලියුලෝස්. ඒතර උත්තරේ 3ට 1. ඕනෑම කාබෝහයිඩ්‍රේටයක දැකිය හැකි ලක්ෂණයක් වන්නේ මූලද්‍රව්‍ය සංයුතිය සෑම විටම කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන් පමණක් වීම. එහෙම ගන්න බෑ තමයි. කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන් මොකද්ද කිව්වේ? කාබෝහයිඩ්‍රේටනේ. කියමු තුට්ටක්. කාබෝහයිඩ්‍රේට. හරි මූලද්‍රව්‍ය කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන් අනිවාර්යෙන්ම තියෙනවා. හැබැයි ළමයි මීට අමතරව තියෙනවා කාබෝහයිඩ්‍රේට වල කාබෝහයිඩ්‍රේට වර්ගයක්. ඒකට අපි කියනවා කාබෝහයිඩ්‍රේට ව්‍යුත්පන්න කියලා. උදාහරණයක් විදිහට N-ඇසිටයිල් ග්ලූකෝසැමයිඩ් ඒ වගේ ඒවා තියෙනවා. එතකොට පෙක්ටිනුත් එහෙම තමයි. එතකොට ළමයි ඔන්න N-ඇසිටයිල් කියන්නේ N කියන්නේ නයිට්‍රජන් කාණ්ඩයක්නේ. එතකොට ඒ කියන්නේ අර කාබෝහයිඩ්‍රේට් වල මේ ටික අනිවාර්යෙන් තියෙන එක ඇත්ත. හැබැයි ළමයි නයිට්‍රජන් කියන වෙන මූලද්‍රව්‍යයක් තියෙන්න පුළුවන්. ඒ පමණක් වීම කියන එක වැරදි. ග්ලයිකොසිඩික බන්ධන දැරීම. නෑ ළමයි ග්ලයිකොසිඩික බන්ධන හදන්නේ කොහොමද? ග්ලයිකොසිඩික බන්ධන හදන්නේ මේ වගේ ගමුකෝ අපි. හරිද? මේ තියෙන මොනොසැකරයිඩ්. මොනොසැකරයිඩ් දෙකක් එකට එකතු කරලා ඩයිසැකරයිඩයක් හදන්න තමයි ඔය කියන ග්ලයිකොසිඩික බන්ධනය හදන්නේ. ඒතර කාබෝහයිඩ්‍රේට කියන්නේ ඩයිසැකරයිඩ් වලට විතරක්ම නෙවෙයි. මොනොසැකරයිඩත් කාබෝහයිඩ්‍රේටම තමයි. හැබැයි ළමයි මේ මොනොසැකරයිඩ් කියලා කියන්නේ කුඩා මේකකයනේ.
කුඩා මේක කියනම් මෙයාගේ තව සම්බන්ධ වීමක් නැහැ තව කාත් එක්ක. ඒ නිසා මොනොසැකරයිඩ් වල ග්ලයිකොසිඩික බන්ධන නැහැ. හරි සෝරි. හරි. ඊට පස්සේ පැණි රස වීම. ළමයි පැණි රසයි තමයි. හැබැයි සමහර සීනි පැණි රස නැහැ. හරිද? උදාහරණයක් සෝරි සමහර සීනි නෙවෙයි. සමහර කාබෝහයිඩ්‍රේට් පැණි රස නැහැ. ඇයි මං එහෙම කියන්නේ? දැන් ඔයාලට ශාක පත්‍රයක් ගහන පැණි රහයිද සෙලියුලෝස් පැණි රහයිද නැහැනේ ළමයි. හරි ග්ලයිකෝජන් පැණි රහද නැහැනේ. ඒකට සමහර ගොඩක් දුරට මේ පොලිසැකරයිඩ් පැණි රසෙති නෑ. පැණි රසෙති නෑ. හරි ඉනියුලින් නම් චුට්ටක් ඒ වගේ. හැබැයි අපිට එහෙම හැම එකම පැණි රසයි කියලා කියන්න බෑ. H2O අනුපාතය දෙක. හරි අපි ඊළඟ ප්‍රශ්නට එමු. අපි කතා කරේ තුන්වෙනි එකනේ. සෝරි හතරවෙනි එක. හතරවෙනි එකේ මේ ඊළඟට මම කතා කරන්න තියෙන කාබෝහයිඩ්‍රේට් මොකක්ද? කාබෝහයිඩ්‍රේට් නම හැදිලා තියෙන කොහොමද? කාබෝහයිඩ්‍රේට්. තමයි හයිඩ්‍රේටයක් කියන්නේ ජලය. හරිද? හයිඩ්‍රේට් දැන් අපි අහන්නේ මම ඩීහයිඩ්‍රේට් වුණා. හරිද? මම ඊට පස්සේ ආපහු රීහයිඩ්‍රේට් කරන්න ඕනි. එහෙනම් හයිඩ්‍රේටයක් කියන්නේ ජලය. කාබෝ කියන්නේ කාබන්. ඉතින් ළමයි කාබන්ට ජලය එකතු වෙලා තමයි ඔන්න කියන කාබෝහයිඩ්‍රේට් හැදෙන්නේ. එහෙනම් කාබන් 1යි හයිඩ්‍රජන් 2යි ඔක්සිජන් 1යි. කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන්. එහෙනම් ළමයි කාබෝහයිඩ්‍රේටයක් වෙන්න මේ දෙක සපුරන්න එපයි. එහෙනම් අනිවාර්යෙන් කාබෝහයිඩ්‍රේට් වල H/O අනුපාතය 2ට 1යි. හරිද? 2ට 1යි. එතකොට හතරවෙනි එකට උත්තරේ ළමයි 4. ඊට පස්සේ සෑම ලිපිඩයක්ම එස්ටර බන්ධන දරයි එහෙම කියන්න බෑ. හරිද? මොකද ලිපිඩ ගත්තට පස්සේ අපි දන්නවනේ අපි ඔයාලගේ මට්ටමින් දන්නවනේ ලිපිඩ ආකාර තුනක් මොනවද ළමයි දන්නේ ලිපිඩ ආකාර තුන? ට්‍රයිග්ලිසරයිඩ් කියන බලන්න ෆොස්ෆොලිපිඩ අනිත් එක ස්ටෙරොයිඩ්. ළමයි ට්‍රයිග්ලිසරයිඩ් ෆොස්ෆොලිපිඩ වල එස්ටර බන්ධන තියෙනවා හරි පිළිගන්නවා. හැබැයි ළමයි ස්ටෙරොයිඩ් වල මේ එස්ටර බන්ධන නැහැ. ඒ වගේම ග්ලිසරෝල් දරයි. එහෙම කියන්න බෑ ළමයි ස්ටෙරොයිඩ් වල ග්ලිසරෝල් දරන්නේ නැහැ. ජල දීපික අණු සහිතයි. ඔව් ළමයි සෑම ලිපිඩයක්ම ජලයේ දිය වෙන්නේ නැත. ජලයේ අද්‍රාව්‍යයි. ජල අද්‍රාව්‍යයි. ජල අද්‍රාව්‍යයි කියන්නේ ළමයි ජල බීතික බන්ධන හැම වගේම තියෙනවා කියන එක. මූල ද්‍රව්‍ය ලෙස කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් වැරදීනේ ළමයි. ෆොස්ෆොලිපිඩයක් ගත්තට පස්සේ පාස්පර්ලේ තියෙන ෆොස්ෆොලිපිඩ වල මේ P තියෙනවනේ. ඉතින් ෆොස්ෆ කියන්නේ P තියෙනවා කියන එකනේ. මේ දම් නඩු දරයි. වැරදි ළමයි. මෙන්න මේ කියන්නේ ස්ටෙරොයිඩ් වල මේ දම් නඩු දරන්නේ නැහැ. මේකේ තියෙන්නේ විෂම චක්‍රීය කාබන් වල. හරිද? හරි. එතකොට පහට උත්තරේ ළමයි 2. 6 වෙනි ප්‍රශ්නේ ගමු. පහත සත්‍ය ප්‍රකාශය කුමක්ද? DNA ජීවීන්ට පමණක් සීමා වූ ප්‍රවේණික ද්‍රව්‍යයකි. නෑ ළමයි එහෙම කියන්න බෑ. මොකද DNA තියෙන වෛරසක් තියෙනවා. අපි දන්නවා වෛරස් කියන අජීවී කාණ්ඩයක් කියලා. ඉතින් ඒ නිසා DNA ජීවීන්ට පමණක් නෙවෙයි. DNA RNA වල සමහර නියුක්ලියෝටයිඩ් එකිනෙකට සමානය. ඔව් ළමයි එහෙම කියන්න පුළුවන්. සමහර නියුක්ලියෝටයිඩ් එකිනෙකට සමානය එක ගන්න පුළුවන්. RNA ප්‍රවේණික ද්‍රව්‍ය ලෙස ක්‍රියා කරයි. ඔව් ඒකත් ගන්න පුළුවන්. නියුක්ලියෝටයිඩ් අන්තර්ගත වන්නේ DNA හා RNA වල ප්‍රමාණි වැරදීනේ ළමයි. FAD තියෙනවා. FAD වලත් තියෙන නියුක්ලියෝටයිඩ් NAD තියෙනවා. NADP තියෙනවා. මෙන්න මේ වගේ තියෙන නියුක්ලියෝටයිඩ්ම තමයි. හරිද? ඊට පස්සේ නියුක්ලියෝසයිඩ් වල ඇත්තේ තනි ෆොස්ෆේට් කාණ්ඩයක් තමයි. වැරදීනේ ළමයි. නියුක්ලියෝසයිඩයක් කියන්නේ මොකද්ද? සයිඩයක් කියන්නේ ෆොස්ෆේට කාණ්ඩය නැති නියුක්ලියෝටයිඩ් වලටනේ. එහෙනම් එයාගේ ෆොස්ෆේට කාණ්ඩයක් නැහැ. එහෙනම් ඒ ප්‍රකාශය වැරදි. අපිට උත්තර දෙකක් ගන්න පුළුවන්. 6ට උත්තරේ 2 සහ 3. හරිද? හරි. අපි ඊළඟ 7 වෙනි ප්‍රශ්නයට එමු. සෛලයක් තුළ ජීර්ණ කෘත්‍යයක් ඉටු කරන්නේ. ළමයි ජීර්ණ කෘත්‍යයක් ඉටු කරන්න නම් එක්කෝ ඒකේ ආහාර වගේ මොකක් හරි තියෙන්න ඕනේ නැත්නම් එන්සයිම තියෙන්න ඕනේ. ආහාර රික්තක වුණේ ළමයි ජීර්ණ කෘත්‍යයක් ඉටු කරනවානේ.
සෛලයට ශක්තිය නැති අවස්ථාවලදී ගබඩා කරගත්ත ශක්තිය ලබා දෙන්නේ ඒ කට්ටිය. එතකොට ලයිසෝම. ඔව් ළමයි ලයිසෝම වලින් කරන්නේ මොකක්ද දන්නවද? දැන් ඒකේ අර අපිට වැදගත් කියන්නේ අපිට ශක්තිය ලබා ගන්නවටත් වැඩිය මොකක් හරි සෛලයට පිට අපි ත්‍රෙඩ් එකක් අපි හිතමු වෙන බැක්ටීරියා වගේ දේවල් සෛලයට අරගෙන ලයිසෝම ටිකක් දාලා ඒ සෛල ජීර්ණය කරලා දානවා. ඊට පස්සේ ඒකත් හරි මධ්‍යවිත්ත පවු ළමයි ඒකෙත් තියෙනවා පිෂ්ඨය වගේ ඒවා. එතකොට 7 වෙනි එකට අපිට ගන්න පුළුවන් පළවෙනි උත්තරේ. පළවෙනි එකෙන්ම තියෙනවා මේ ජීරක වෘත්තයක් පිටු කරන දේවල්. ඊට පස්සේ අප 8 වෙනි ප්‍රශ්නෙට එනවා. 8 වෙනි ප්‍රශ්නේ ගත්තට පස්සේ 8 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ කශිකා හා සම්බන්ධයෙන් සත්‍ය ප්‍රකාශය කුමක්ද? ඔයාලා දන්නවනේ කශිකා පක්ෂම හරිද? කශිකා පක්ෂම ගම අපේ මේක කියමු සෛලයක් මේකත් සෛලයක්. එතකොට තමයි පක්ෂම කියලා කියන්නේ සෛලයේ මේ වගේ ගොඩාක් තියෙන එක. හරිද? වගේ ගොඩාක් තියෙනවා. පක්ෂම කෙටි. හැබැයි කශිකා වගේ ගොඩාක් නෑ. එක්කෝ එකක් තියෙන්න පුළුවන් නැත්නම් දෙකක් තියෙන්න පුළුවන්. මේවට අපි කියනවා පක්ෂම කියලා. මේවට අපි කියනවා කශිකා කියලා. ඒතර පක්ෂම චෝටි කශිකා දිගයි. හැබැයි පක්ෂම ගොඩක් තියෙනවා. හැබැයි කශිකා තියෙන්නේ එකක් හෝ කිහිපයක් විතරයි. හරිද? හරි. එතකොට අපි කශිකා හා සම්බන්ධයෙන් සත්‍යක බලමු. ශුභ්‍ර නාලිකා වලින් සමන්විතයි. කශිකා හැම විටම ළමයි ඔය ශුභ්‍ර නාලිකා වලින් සමන්විත වෙන්නේ සූනෂ්ටිකයන්ගේ කශිකා විතරයි. ප්‍රාග්නෂ්ටිකයන්ගේ බැක්ටීරියාවන්ගේ ආර්කිබැක්ටීරියාවන්ගේ තියෙන කශිකා ශුභ්‍ර නාලිකා වලින් නෙවෙයි සමන්විත වෙලා තින්නේ නිසා එක වැරදි. අන්තක් සෛලීය ව්‍යුහයකි. තමයි අන්තක් සෛලීයයි කියලා කියන්නේ ඒ අර ප්ලාස්ම පටලේ ඇතුලේ තියෙන ඒකට මොකක් හරි මේ ප්ලාස් පටලෙන් කරන්නේ මොකද්ද? ප්ලාස් පටලෙන් කරන්නේ මොකක් හරි මේ මොකද්ද කියන්නේ සීමාවක් හදාගන්න එකනේ. ඒ සීමාවේ ඇතුලේ සෛලය ඇතුලේ තියෙන ඒවට තමයි අන්තක් සෛලීය කියලා කියන්නේ. එතකොට මේ සමහර කශිකා ප්‍රාග්ඥෂ්ටි සමහරනේ ප්‍රාග්ඥෂ්ටිකයන් කශිකා ප්ලාස්ම පටලෙන් ආවරණය වෙලා නැහැ. එහෙම ළමයි බහිස්සෛලීය. සෛලයෙන් පිට තියෙන. එහෙනම් කශිකා හැම වෙලේම අන්තක් සෛලීය කියලා කියන්න බෑ. ඊට පස්සේ සංචරණ උපාංගයක් ලෙස ක්‍රියා කරයි. ඔව් ළමයි. පක්ෂමනම් සංචරණ උපාංගයක් විදිහට ක්‍රියා නොකරන අවස්ථා තියෙනවා. උදාහරණයක් විදිහට පැලෝපියනාලේ තියෙන අපේ සෛලවල පක්ෂම තියෙනවා. ඒකෙන් කරන්නේ ඒක මතු පිට තරලේ මේ වගේ මතු පිට තරලේ අල්ලු කරන එක. හැබැයි මේ කශිකා හැම වෙලේම වගේ තියෙන්නේ සංචරණය කරන්න තමයි. හරිද? පටලයකින් වට වෙයි. ක්ලාස් පටලයකින් වට වෙන්නේ සූනෂ්ටික කශිකා. එක් සෛලයට විශාල සංඛ්‍යාවක් හිතන්නේ ළමයි පක්ෂම. එහෙනම් 8 වෙනි ප්‍රශ්නෙට උත්තරේ 3. ඌනනේ 9 වෙනි ප්‍රශ්නේ ගමු. ඌනනේ එක් කලාවකට අයත් සිදුවීමක් බැගින් පහත දක්වා ඇත. කලාව සහ සිදුවීම නිවැරදිව ගලපා ඇත්තේ පහත කුමන පිළිතුරෙහිද? හරි. ඌනනේ ගැන කතා කරන්නේ ඒක හයිලයිට් කරගන්න ඌනනේ. දැන් ප්‍රශ්නේ අහද්දී අපි දැනගන්න ඕනි ඌනනේද අනූනනේද කියලා. නැත්නම් එක වගේ වචන තියෙන්නේ හැබැයි සංසිද්ධිය සම්පූර්ණයෙන්ම වෙනස්. හරිද? ඒ නිසා ප්‍රශ්නේ අහපු ගමන් ඔයා තේරුම් ගන්න ඕනි මේ මොකද්ද අහන්නේ කියන එක. හරිද? හරි. එතකොට ඌනනේ ගැන අහන්නේ හරි එක අහන්නේ. යෝග කලාව 1. ඒ කියන්නේ මේ 1 කියලා කියන්නේ ඌනනේ 1, 2 කියලා කියන්නේ ඌනනේ 2. හරි. යෝග කලාව 1. එක් සමජාත වර්ණ දේහ යුගලක එක් වර්ණ දේහයක් යෝග කලා තලය මත පෙළ ගැසෙන. එහෙම කියන්න බෑ ළමයි. එක් වර්ණ දේහයක් යෝග කලා තල එහෙම කියන්න බෑ. හරිද? සෙන්ට්‍රොමියරේ තමයි යෝග කලා තලයේ තියෙන්නේ. පාක් කලාව 1. එක් සමජාත වර්ණ දේහ යුගලක තනි තනි වර්ණ දේහයක් යෝග කලා තලය දෙසට චලනය වේ. තනි තනි වර්ණ දේහයක් එහෙම කියන්න බෑ. යුගලම තමයි යෝග තලයට චලනය වෙන්නේ. මොකද ශුභ්‍රාණිකාවට ඔයාලා මතකයි මෙන්න මේ වගේ කේන්ද්‍ර දේහයෙන් ඉඳගෙන ශුභ්‍රනාලිකා මෙහෙම සම්බන්ධ වෙලා තියෙනවා. හරිද? 4ක් තියෙනවා මේ පැක් එකේ. ඔය 4 දැන් හිතන්නකො මේ පැත්තේ යෝග කලා තලයේ තියෙන්නේ කියලා. එතකොට මොකද්ද කරන්නේ? මේ ශුභ්‍රනාලිකාව දික් වෙනවා. මේ ශුභ්‍රනාලිකාව කෙටි වෙනවා. අන්න එහෙමයි ඒක චලනය වෙන්නේ.
ඊට පස්සේ තියෙන අන්ත කලාව එක සම්පූර්ණ ඒකගුණ වර්ණ දේහ පටලයක් එක් එක් ද්‍රව්‍යයේ එක් රාශියවි පවතී. හරියටම හරි තමයි. වර්ණ දේහ වශයෙන් ගත්ත මේ සොලිඩ් එක ගත්තට පස්සේ එතන 46ක් තියෙනවා කියන එක ඇත්ත. හැබැයි ඒකේ තියෙන ඒකගුණ කට්ටලයක්. ඒක හරි. වියෝග කලාවික සමජාත වර්ණ දේහ යුගලක එක් එක් වර්ණ දේහයක සහෝදර වර්ණ දේහාංශ දෙක එකිනෙක වියුක්ත වේ. සහෝදර වර්ණ දේහාංශ නෙවෙයි ළමයි සමජාත වර්ණ දේහ. අන්ත කලාවික එක් එක් ද්‍රවයකට තනි වර්ණ දේහාංශයක වර්ණ දේහ චලනය වේ. එක් එක් ද්‍රවයක තනි වර්ණ දේහාංශ එහෙම කියන්න බෑ. ඒ ප්‍රශ්නේ يعني වැරදි එකක් නේ. එහෙම අර්ථයක් නෑ ඒ වගන්තිය. ප්‍රශ්නේ 9 උත්තරය 3. හරි. ඊට පස්සේ ළමයි මේ YouTube වීඩියෝ එකක් දාන්නේ හරිද? එතකොට මේ ඔයාලා මේ පෝස්ට් කරගෙන මේ ටික සම්පූර්ණයෙන්ම නෝට් ඩවුන් කරගන්න. මම හැමදාම කියන්නේ හරියන්නේ ඕනේ නැහැ. එතකොට හැමදාම මේක එපා වෙනවා. හරි. හරියන MCQ වලට පොඩි නෝට් එකක් දානවා. එහෙම කවදාවත් කරන්න එපා. හරිද? එතකොට එපා වෙනවා සබ්ජෙක්ට් එක වැඩ ගොඩයි. ඔයාගේ මොකද්ද වැරදි? අන්නේ වැරදි එකේ විතරක් පොඩි නෝට් ඩවුන් එකක් දාන්න. හරිද? හරි. ඊට පස්සේ 10 වෙනි ප්‍රශ්නේ සෛලයක් තුළ ෆොස්ෆොරයිලීකරණයක් විය නොහැක්කේ පහත කවර ස්ථානයකද? ෆොස්ෆොරයිලීකරණයක් විය නොහැක්කේ. ෆොස්ෆොරයිලීකරණයක් කියලා කියන්නේ ළමයි මෙන්න මේ වගේ දෙයක් නේ. හරිද? ෆොස්ෆොරයිලීකරණය. ෆොස්ෆොරයිලීකරණය කියන්නේ ඔයාලගේ මට්ටමින් ADP අණුවක් තියෙනවා. ඕක කොහේ හරි නිදහස් ෆොස්ෆේට කාණ්ඩයක් හොයාගෙන ATP හදන එක තමයි ෆොස්ෆොරයිලීකරණය කියලා කියන්නේ. මෙන්න මෙහිමයි සරලවම වෙන්නේ. ඇඩිනීන් තියෙනවා, රයිබෝනියුක්ලියෝටයිඩයක් තියෙනවා, ෆොස්ෆේට දෙකක් තියෙනවා. ඇඩිනොසීන් ඩයිෆොස්ෆේට් තමයි ADP කියලා කියන්නේ. ඊට පස්සේ දෙකයි තියෙන්නේ. ඒකට තව එකක් සෙට් කරගත්ත ගමන් මොකද්ද වෙන්නේ? මෙහෙම තියෙන එක මේ විදිහට තුනක් හැදෙනවා. ෆොස්ෆේට කාණ්ඩ. මේක තමයි ATP කියලා කියන්නේ. එහෙනම් ATP හදන තැන් ගැන තමයි අහන්නේ. මම තව චුට්ටක් කියන්නම්. ATP හදන්න පුළුවන් ආකාර තුන මොකක්ද? එහෙනම් ෆොස්ෆොරයිලීකරණයේ ආකාර තුන. කියන්න බලන්න හිතින් ඉක්මනට හිතින්. ප්‍රභා ෆොස්ෆොරයිලීකරණය, උපස්තර ෆොස්ෆොරයිලීකරණය, ඔක්සිකාරක ෆොස්ෆොරයිලීකරණය. හරි. අපි බලමු ප්‍රශ්න. සෛල පටලය. කොහොමද ළමයි සෛල පටලය පුළුවන් නේ? සර්. සෛල පටලය පුළුවන්. සෛල පටලය පුළුවන් ෆොස්ෆොරයිලීකරණයක් වෙන්න. ඒක ඔයාලට තේරෙන්නේ නැතුව ඇති. ඒක චුට්ටක් ඇඩ්වාන්ස් මම පන්තියේ කියලා දුන්නා. සමහර එන්සයිම් ඇවිල්ලා සෛල පටලයට බැඳුනට පස්සේ සමහර තැන්වල ඔය ADP ATP වෙනවා. හරිද? ඒක මම කියලා දුන්නා. සයිටසොලේ ඒක මම ලස්සනට කියලා දීලා තව ඒ කියන්නේ ඒක ගැඹුරෙන් කියලා දුන්නා. අරක නම් මම පොඩි එකපාරක් වගේ කියලා දුන්නේ ඇඩ්වාන්ස් කියලා මම කියලා දුන්නේ. හරිද? මේ ඒවට ප්‍රශ්න වලට දාලා තියෙනවා මම ඒවා. හරි. ඒවා ඒක විභාගෙට එන්නේ නැතුව ඇති. හැබැයි ඇඩ්වාන්ස් කරුණු මම මේක දාලා තියෙනවා. මොකද අපි ඉගෙන ගන්න බයෝ. හරි ඉගෙන ගන්න බයෝ. හරි. ඒ නිසා මේ විභාගෙ ඕනම එකක් යහුවත් අපිට පුළුවන් වෙන්න ඕනේ. සයිටසොලේ ළමයි සයිටසොලේ තමයි ග්ලයිකොලිසිය වෙන්නේ. ග්ලයිකොලිසිය කියන්නේ මොකක්ද? ග්ලූකෝස් අණුවක්, කාබන් 6 ග්ලූකෝස් අණුවක්, කාබන් 3 පයිරුවේට් අණු දෙකක් බවට බිඳෙන ප්‍රතික්‍රියාව. එහෙනම් ළමයි ග්ලයිකොලිසිය වෙන්නේ සයිටසොලේ. ග්ලයිකොලිසියදී ATP අණු 4ක් හදනවා. හැබැයි මේ සම්ප්‍රයුක්ත දෙකයි. මයිටොකොන්ඩ්‍රියා පූරකයව ළමයි මයිටොකොන්ඩ්‍රියා පූරකයේ තමයි ක්‍රෙබ්ස් චක්‍රය වෙන්නේ. GDP එකක් GTP වෙනවා. GTP එක ආපහු ATP වෙනවා. හරිද? හරි. ඊට පස්සේ මයිටොකොන්ඩ්‍රියා ඇතුළු පටලය මත වුණ ළමයි ඔක්සිකාරක ෆොස්ෆොරයිලීකරණය එහෙම නැත්නම් ඉලෙක්ට්‍රෝන පරිවහන දාමය වෙන්නේ මොකේද? මයිටොකොන්ඩ්‍රියාව ඇතුළු පටලය තුල. හරිතලව පංජරය. ළමයි හරිතලව පංජරය වෙන්නේ කැල්වින් චක්‍රය. කැල්වින් චක්‍රයේදී වෙන්නේ අර හදාගත්තු ATP ටික ඔක්සිහරණය වෙච්ච NADPH ටික ඒ ටික බිඳහෙලලා ඒ ශක්තිය නිදහස් කරගන්න එක තමයි එන්නේ. එහෙනම් ෆොස්ෆොරයිලීකරණයක් කොයි වෙලේවත් කැල්වින් මේ හරිතලව පංජරය වෙන්නේ නැහැ. එහෙනම් 10ට උත්තරේ 5. එන්සයිම හා සම්බන්ධ නිර්වද්‍ය ප්‍රකාශය කුමක්ද? එන්සයිම
හරිද? එන්සයිම මම මේ පොඩ්ඩක් මතක ඉන්න. එන්සයිම සම්බන්ධයෙන් නිවැරදි ප්‍රකාශය. හරිද? බලන්න. එන්සයිම හරිද? එන්සයිමයක් කියන්නේ මොකක්ද ළමයි? කෙමිස්ට්‍රි වල තියෙන උත්ප්‍රේරකයටම තමයි ජීවීන්ගෙන් ඇතුළේ එන්සයිමයක් කියලා කියන්නේ. මොකක් හරි මේ විදිහට ප්‍රතික්‍රියාවක් වෙනවා නම් ශක්තිය ප්‍රතික්‍රියා මාර්ගය ඔහොම වෙනවා හිතන්නකො ප්‍රතික්‍රියාව. මේ තියෙන්නේ මොකද්ද? සක්‍රියන ශක්තිය. මේ තියෙන්නේ සක්‍රියන ශක්තිය. දැන් ළමයි ප්‍රතික්‍රියාව වෙන මාර්ගයක් ඔස්සේ ගෙනියන එක තමයි එන්සයිමෙන් කරන්නේ. හැබැයි ළමයි මොකද්ද තත්ත්වය වෙලා තියෙන්නේ? සක්‍රියන ශක්තිය අඩු වෙලා. සක්‍රියන ශක්තිය අඩු වෙලා. ඒක වෙන මාර්ගයක් ඔස්සේ කියන්නේ මෙතන තව එකක් හැදෙන්න ඕනි. බයෝ වලට එහෙම එච්චර ලොකු දේවල් ඕනේ නැහැ. හරි කෙමිස්ට්‍රි. හරි. ඊට පස්සේ හැම විටම ප්‍රෝටීන වෙන්නේ නැහැ ළමයි. තුන්වෙනි පාඩමේදී ඉගෙනුවා රයිබෝසයිම් කියලා જાතියක් තියෙනවා RNA එන්සයිම. සක්‍රීය ස්ථානයේ හැඩේ උපස්තරයේ හැඩයට සම්පූර්ණයෙන්ම අනුපූරක වේලා. මුලින්ම අර ඒ කාලේ ඉගෙන ගත්තේ ඒ කාලේ මුලින්ම මේ දැන් මම විද්‍යා පරිණාමය වෙවි යද්දී විද්‍යාවේ මුලින්ම ඉගෙනුවේ එහෙම තමයි. හරි අතුරු අතුරු යාන්ත්‍රණයක්. හැබැයි ළමයාට මම කියලා දෙන්නේ ඇලස්ටරික යාන්ත්‍රණය. කියන්නේ උපස්තරයේ හැඩයට සම්පූර්ණයෙන්ම අනුපූරක නෑ පොඩ්ඩක් වෙනස්. හැබැයි උපස්තරය මෙහෙම එන්න ඒ බන්ධන හරියට මැච් වුණාට පස්සේ ගානට ඒ හැඩයට අනුපූරක හැඩයක් එනවා. ඒ කියන්නේ හැම වෙලේම අනුපූරක නැත. එන්සයිමය හා සැතවීමේදී සක්‍රිය ස්ථානයේ ඉතා විශාල ප්‍රදේශයක අපෝ නෑ ළමයි එන්සයිමේ වැඩිපුර තියෙන්නේ සක්‍රිය ස්ථානය නොවන ප්‍රදේශය. මෙහෙම එන්සයිමයක් නම් සක්‍රිය ස්ථානය කියලා කියන්නේ ඔන්න වගේ චූටි ප්‍රදේශය. හරිද? ඊට පස්සේ හැම විටම ප්‍රතික්‍රියාවට සක්‍රියන ශක්තිය අඩු කරයි. ඔව් ළමයි අඩු කරනවා. ඉතින් ඒක තමයි එන්සයිමයක් කියලා කියන්නේ. සක්‍රියන ශක්තිය අඩු කරන කෙනාට තමයි එන්සයිමයක් කියලා කියන්නේ. එහෙම නැති කෙනාට අපි එන්සයිම කියන්නේ නැහැ. හරි. එක් විශිෂ්ට ප්‍රතික්‍රියාවක් පමණක් බැගින් පමණක් උත්ප්‍රේරණය නෑ ළමයි. සමහර එන්සයිම් වල පුළුවන් ප්‍රතික්‍රියා කීපයක් මේ උත්ප්‍රේරණය කරන උදාහරණයක් විදිහට RNA පොලිමරේස්. RNA පොලිමරේස් වල මම ඉස්සරහට උගන්වනවා ප්‍රතික්‍රියා කීපයක් පුළුවන් යාට උත්ප්‍රේරණය කරන්න. එහෙනම් 11ට උත්තරේ 4. ඊට පස්සේ ප්‍රභා සංශ්ලේෂණය හා සම්බන්ධ සත්‍ය ප්‍රකාශය කුමක්ද? සියලු ප්‍රභා සංශ්ලේෂක ජීවීන් ක්ලෝරොෆිල් ලේදර්. වැරදිනේ ළමයි මම දැන් මාර්ග කලිනුත් ඉගෙනුවා බැක්ටීරියා වලට පුළුවන් ප්‍රභා සංශ්ලේෂණය කරන්න. හරිද? හැබැයි ළමයි බැක්ටීරියා වල තිබ්බ මොන ප්‍රභා සංශ්ලේෂක වර්ගයකද? බැක්ටීරියෝ ක්ලෝරොෆිල් කියන කෙනා. මම ඕන තව ඇඩිෂනල් දෙයක් කියලා දෙන්නම්. බැක්ටීරියෝ ක්ලෝරොෆිල් ප්‍රභා සංශ්ලේෂණය කරන්න ජලය ලබා ගන්නවද? ජලය ලබා ගන්නෙ නැහැ. ජලය ලබා ගන්නෙ නැහැ කියලා කියන්නේ බැක්ටීරියා ප්‍රභා සංශ්ලේෂණය කරත් එයා ඔක්සිජන් පිට කරනවද? නෑ ළමයි. එයා ඔක්සිජන් පිට කරන්නේ නැහැ. සියලු ප්‍රභා සංශ්ලේෂක ජීවීන් හරිත ලව දරයි. නෑනේ ළමයි. හරිත ලව තියෙන්නේ සූනෂ්ටිකයන්ට. සයනොබැක්ටීරියාවන්ට ඊට පස්සේ බැක්ටීරියාවන්ට වගේ ප්‍රාග්නෂ්ටිකයන්ට හරිත ලව නැත. හැබැයි සියලු ප්‍රභා සංශ්ලේෂකයන් ආලෝක ශක්තිය රසායනික ශක්තිය බවට පරිවර්තනය කරේ ඔව් ළමයි. ප්‍රභා සංශ්ලේෂණය කියන්නේ ඒක. ස්වයං පෝෂණයයි ප්‍රභා සංශ්ලේෂණයයි පටලව ගන්න එපා. මේ දෙක. ස්වයං පෝෂී ආකාර ස්වයං පෝෂණය කියලා කියන්නේ තමන්ට ඕනි කරන ශක්තිය හෝ කෑම තමන් විසින්ම නිපදවා ගන්න අයට. ප්‍රභා සංශ්ලේෂක ජීවීන් කියලා කියන්නේ ස්වයං පෝෂීන් තමයි. හැබැයි එයා තමන්ගේ ආහාර නිෂ්පාදනය කරගන්නේ ආලෝක ශක්තිය භාවිතා කරලා. එහෙනම් හැම වෙලේම ප්‍රභා සංශ්ලේෂකයන් කරන්නේ මොකද්ද? ආලෝක ශක්තිය රසායනික ශක්තිය බවට පරිවර්තනය කරන එක. C4 ශාකවල ප්‍රභා සංශ්ලේෂණය රුබිස්කෝ අත්‍යවශ්‍ය නොවේ. අපෝ වැරදිද? මේවට එක හිතෙන්න පුළුවන්. C4 ශාකවල යාන්ත්‍රණය කොහොමද තියෙන්නේ? මේ විදිහට තියෙනවා නාරකීය, මේ තියෙනවා
කලාප කොපුසයිල මේ තියෙනවා පට්ට මධ්‍ය සෛල මේකෙදි වෙන්නේ මොකද ඉක්මනට බලමු ඔක්සලෝ ඇසිටේට් සෝරි මේ PEP මොකක්ද වෙන්නේ කියන්නේ ඉක්මනට කියන්නේ හරි PEP තියෙනවා ෆොස්ෆොයිනෝල් පයිරුවේට් තියෙනවා ඊට පස්සේ මොකද්ද වෙන්නේ කාබන් ඩයොක්සයිඩ් එකක් අරගෙන ඔක්සලෝ ඇසිටේට් වෙනවා ඔක්සලෝ ඇසිටේට් මැලේට් වෙනවා මැලේට් යනවා කලාප කොපුවට මැලේට් පයිරුවේට් වෙනවා පයිරුවේට් එකේදී CO2 එකක් දෙනවා ඊට පස්සේ පයිරුවේට් යනවා උඩට ගිහිල්ලා ෆොස්ෆේට් කාණ්ඩයක් ගන්න ගමන් ෆොස්ෆොයිනෝල් පයිරුවේට් වෙනවා. හරි. ඊට පස්සේ මෙතෙන්ට කලාප කොපුසයිලට CO2 නිදහස් කරානේ. එන්නේ CO2 ගන්න ආයි අරයම තමයි. කවුද ගන්නෙ? නවක් කරන් ඉක්මනට ආයිත් මේ ප්‍රතික්‍රියාව RUBP ධන CO2 උත්ප්‍රේරණය කරන්නේ රුබිස්කෝම තමයි. එහෙනම් ළමයි අපිට කවදාවත් කියන්න බෑ. C4 ශාකවලට රුබිස්කෝනි නෑ කියලා. හැම ශාකයකම හැම ප්‍රභා සංශ්ලේෂණය කරන හැම ශාකයකම රුබිස්කෝ එන්සයිමය තියෙනවා. ඒ නිසා තමයි කියන්නේ ළමයි ලෝකේ වැඩිපුරම තියෙන එන්සයිමය රුබිස්කෝ එන්සයිමය කියලා. හරිද? හරි. ඊට පස්සේ කැරොටිනොයිඩ් අවශ්‍ය වන්නේ ප්‍රභාරක්ෂණය සඳහා පමණකි අපෝ වැරදි. හරිද? එතකොට 12ට අපිට ගන්න වෙන උත්තරය 3. 13 බලමු. C3 හා සැසඳීමේදී C4 වල ප්‍රභා සංශ්ලේෂණයේ අනන්‍ය ලක්ෂණයක් වන්නේ පහත කවරක්ද? කාබොක්සිලීකරණ උත්ප්‍රේරණයට රුබිස්කෝ භාවිතා වීම නැහැ. C4 වලයි රුබිස්කෝ මම දැන් කලින් කිව්වා රුබිස්කෝ C4 වලයි C3 වලයි දෙකේම තියෙනවා. ඒ නිසා අනන්‍යයි කියලා ගන්න බෑ. ප්‍රථම ස්ථායි ඵලය ඔක්සලෝ ඇසිටේට් වීම. ඔව් ළමයි. C4 C3 නැත්නම් C3 C4. ප්‍රථම ස්ථායි ඵලය කාබන් ප්‍රථම ස්ථායි ඵලය නෙවෙයි. හරි. මට ඒක වැරදුනා. හරිද? C4 වල ප්‍රථම ස්ථායි C3 වල ප්‍රථම ස්ථායි ඵලය කාබන් 3 සංයෝගයක් C4 වල ප්‍රථම ස්ථායි ඵලය කාබන් 4 සංයෝගයක් C4 වල මොකද ප්‍රථම ස්ථායි ඵලයේ නම? හරිද? ඔක්සලෝ ඇසිටේට්. හරිද? හැබැයි ළමයි C3 වල 3PGA තමයි ප්‍රථම ස්ථායි ඵලය. ඒ නිසා මේ දෙක වෙනස්. ප්‍රථම ස්ථායි ඵලය තමයි C3 හා C4 කියලා අපි බෙදන්නේ. එහෙනම් ඒක තමයි අනන්‍ය ලක්ෂණය උත්තරේ 13ට 2. අපි තව බලමු සීනි නිපදවීමට කැල්වින් චක්‍රය භාවිතාවෙම ඔව් ළමයි C3 වලයි C4 වලයි දෙකේම කැල්වින් චක්‍රය වෙනවා වෙනස තියෙන්නේ C3 ශාකවල පට්ට මධ්‍ය සෛලවල කැල්වින් චක්‍රය වෙනවා හැබැයි ළමයි C4 ශාකවල පට්ට මධ්‍ය සෛලවල වෙන්නේ ආලෝක ප්‍රතික්‍රියාව විතරයි. කැල්වින් ප්‍රතික්‍රියාව වෙන්නේ කලාපකපු සෛල. හැබැයි දෙකේම වෙනවා. පට්ට මධ්‍ය සෛලවල ආලෝකය මත රඳා පවතින ප්‍රතික්‍රියාව සිදු වීම. ඔව් පට්ට මධ්‍ය සෛලවල කොහොමත් ඉතින් ප්‍රභා සංශ්ලේෂණය වෙන C3 වල පට්ට මධ්‍ය සෛලවල එහෙනම් C4 වල පට්ට මධ්‍ය සෛලවල ආලෝක ප්‍රතික්‍රියාව වෙනවා C3 වල පට්ට මධ්‍ය සෛලවල වෙනවා. ප්‍රභා සංශ්ලේෂණ ශීඝ්‍රතාවය CO2 සාන්ද්‍රණයේ ස්වාධීන වීම. එහෙම නෑ ළමයි CO2 සාන්ද්‍රණයෙන් ස්වාධීන වෙන්නේ නෑ. වෙනස තියෙන්නේ C4 ශාකවල CO2 සාන්ද්‍රණය වැඩි කරන්න දායක වෙනවා. C3 වල එහෙම යාන්ත්‍රණයක් නෑ. හැබැයි දෙකේම කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය අඩු වෙනවා ප්‍රභා සංශ්ලේෂණ ශීඝ්‍රතාව අඩු වෙනවා. 13ට උත්තරේ 2. ඊට පස්සේ අපි 14 වෙනි ප්‍රශ්නෙට එමු. ස්ථූණෂ්ටික සෛලවල මයිටොකොන්ඩ්‍රියා වලට පමණක් සීමා වූ කායික විද්‍යාත්මක ලක්ෂණය. ළමයි ස්ථූණෂ්ටික සෛලවල මයිටොකොන්ඩ්‍රියා වලට පමණක් සීමා වෙච්ච ලක්ෂණය තමයි සායුසසනෙන් ATP හදන එක. ස්ථූණෂ්ටිකයන්ගේ ඉලෙක්ට්‍රෝන පරිවහන දාමය එහෙම නැත්නම් සායුසසනය වෙන්නේ මයිටොකොන්ඩ්‍රියාව තුළ විතරයි. මයිටොකොන්ඩ්‍රියාවේ තව තියෙනවා ප්‍රභාසසනය අනම්මනම් දේවල්. හැබැයි ඒවා හරිතලව හරිතප්‍රද ඒවත් දායක වෙනවා මේ ඒ කෘත්‍ය කරන්නේ නිසා සායුසසනෙන් ATP නිපදවීම තමයි මයිටොකොන්ඩ්‍රියාවට ස්ථූණෂ්ටිකයන්ගේ අනන්‍ය වූ ලක්ෂණය. මම නිකන් ජොලියට කියන්නම්. ඒතකොට ප්‍රාග්ඥෂ්ටිකයන්ගේ නිසසම. හරිද? හරි. ඊළඟට 15 වෙනි ප්‍රශ්නය
ප්‍රභා පද්ධතිය හා සම්බන්ධ නිරවද්‍ය ප්‍රකාශය තෝරන්න. ඒ කියන්නේ හරි එක. එක්කේ ප්‍රභා පද්ධතිය ගැන අහන්න. ඔයාලට මතකයිනේ ප්‍රභා පද්ධතිය කියන්නේ මොකක්ද කියලා? ප්‍රභා පද්ධතිය එක කියලා එකක් තියෙනවා. ප්‍රභා පද්ධතිය දෙක කියලා එකක් තියෙනවා. ප්‍රභා පද්ධතියට ඉංග්‍රීසි වලින් කියන්නේ ෆොටෝ සිස්ටම්. ඒ නිසා තමයි PS1 PS2 කියලා කියන්නේ. ඒව මතකයිනේ හොඳටම හරි. ඊට පස්සේ 15 එක බලමු. එක් ප්‍රභා පද්ධතියක ප්‍රතික්‍රියා කේන්ද්‍ර මධ්‍යස්ථාන සංකීර්ණයේ විශේෂිත ක්ලෝරොෆිල් අණුවක් දෙකින් නැත. අපෝ නෑ ළමයි. අපි ප්‍රභා පද්ධතියක් ගත්තට පස්සේ මෙන්න මේ වගේනේ හදන්නේ. හරිද? මේකට කියනවා අපි ආලෝක ඵල ලබා ගන්නා සංකීර්ණය. මේකට අපි කියනවා ප්‍රතික්‍රියා මධ්‍යස්ථාන සංකීර්ණය. හරිද? එතකොට ප්‍රතික්‍රියා මධ්‍යස්ථාන සංකීර්ණය වා දන්නවා ක්ලෝරොෆිල් A යනු යුගලයක් තියෙනවා, දෙකක් තියෙනවා. ක්ලෝරොෆිල් A. මෙතන තියෙනවා ප්‍රාථමික ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකය. එහෙනම් එක වැරදි. දෙවෙනි එක බලමු. ප්‍රභා පද්ධතිය එකෙහි විශේෂිත ක්ලෝරොෆිල් අණුව P680 වැරදි ළමයි. මම ඔයාලට හැමදාම කියලා තියෙනවා PS2 ගමු, මේ පැත්තෙන් ගමු PS1, මේ විදිහට PS1. හරිද? ඔය විදිහට තියෙනවා. ඊට පස්සේ හරිද? මම පොඩ්ඩක් ඉන්න. හරි. මේ PS1 තියෙනවා. එතකොට ළමයි මම ඔයාලට කොහොමද කියලා දීලා මේක මතක තියාගන්න. පන්තියේ පළවෙනි ළමයට තමයි ලකුණු වැඩි. නැත්නම් උට පන්ති එක දෙන්නේ නැහැ නේ. හරි. පන්තියේ පළවෙනියට ලකුණු වැඩි. ඒ නිසා පළවෙනියට 700යි, දෙවෙනියට 680. එහෙනම් P1 ගේ තියෙන්නේ P700 එකක්. මේකේ තියෙන්නේ P680 එකක්. හරිද? හරි. ඊට පස්සේ ආලෝක මත රඳා පවතින ප්‍රතික්‍රියාවේ ATP නිපදවීම PS2 හිදී පමණක් සිදුවේ. අපෝ වැරදි. හරිද? අපෝ වැරදි. ඇයි? PS2 මේ එහෙම ATP නිපදවීමක් නැහැ. හරිද? කොහොමත් ළමයි මෙන්න මේක තුලින් යද්දි තමයි ATP එන්නේ. මම කියන්නේ H+ ඇවිල්ලා ATP සින්තේස් තුලින් ගිහලා තමයි හැදෙන්නේ කියලා. මෙන්න මේක දිගේ යද්දි තමයි ATP හදන්නේ. PS2 වල මේ ATP හදනවා කියලා එකක් නැහැ. NADP රිඩක්ටේස් අන්තර්ගත වන්නේ PS1 පමණයි ළමයි. PS1 NADP රිඩක්ටේස් කියලා එකක් නැහැ. මම ඔයාලට කිව්වා මේක තමයි මේ අරිතුලාවේ තෛලකොයිඩේ පිට තියෙනව NADPH. දැන් තේරෙනව නේද අර ඇඩ්වාන්ස් නිබන්ධන එකේ වාසිය මේ MCQ කරගන්න බෑ නැත්තම්. NADP+ තියෙන්නේ එළියේ මේක තුලින් ඉලෙක්ට්‍රෝන යන එක වෙනම කතාවක්. මේ PS1 ගේ හැම එකක් නෑ. හරි. එන්සයිම් උත්පේදක ප්‍රතික්‍රියා මගින් ජලයේදී අන්න හරි. මොකද්ද මෙතන කරන්නේ? මෙතන ළමයි H2O ගෙන්නගෙන H+ භාගයයි O2 ධන 2යි ඉලෙක්ට්‍රෝන හදනවා. එහෙනම් මේකට කියනවා අපි ප්‍රභාජල විච්ඡේදනය කියලා. මම හැමදාම කියන්නේ හරිද? ගමේ ඉන්න ගෑනු ළමයා ළඟට ගෙනල්ලා විකුණනවා. ඒ වගේ දෙයක්. අර අසරණ පාංශු ජලය ඒ පොළවේ ඉන්නේ. උඩට ගෙනල්ලා ලෝකය පෙන්වන්නම් කියලා කඩලා දාලා ඔක්සිජන් පිට කරනවා. අද හරිම ලස්සන ක්‍රියාවලියක් වෙන්නේ 15ට උත්තරේ 5. පාඨදීයති අවස්ථා අතරින් ග්ලූකෝස් අණුවකට වැඩි ATP ප්‍රමාණයක් නිපද වෙනවා. ග්ලයිකොලිසිසයේදී, ලැක්ටික් අම්ල පැසීමේදී, ක්‍රෙබ්ස් චක්‍රයේදී, ඊතයිල් මධ්‍යසාර පැසීමේදී NADH ඔක්සිකරණය. ඒක අපි හැමෝම දන්නවා ළමයි. NADH ඔක්සිකරණය. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන පරිවහන දාමයේ ආහන්න. හරිද? NADH ඔක්සිකරණයෙන් තමයි හැදෙන්නේ. ග්ලයිකොලිසිසයේදී 2යි, ක්‍රෙබ්ස් චක්‍රයේදී 2යි, ඊතයිල් මධ්‍යසාර පැසීමේදී 2යි, ලැක්ටික් අම්ල 2යි එන්නේ. DH කීයක් හැදෙනවද? හරි 6යි ඉලෙක්ට්‍රෝන පරිවහන දාමයේ NADH දෙකක් හැදෙනවා. පයිරුවේට් ඔක්සිකරණයේදී දෙකක් හැදෙනවා 4යි. ඊට පස්සේ ක්‍රෙබ්ස් චක්‍රයේ 3ක් හැදෙනවා. එතන 6යි. එතකොට සම්පූර්ණයෙන්ම 18ක් වගේ එනවනේ. හරිද? එතකොට ඒක ගන්න වෙන්නේ 16ට 5 තමයි ගන්න. මේකක් ගන්න නෑ. 16ට උත්තරේ 5.
ග්ලයිකොසිටික බන්ධන සම්බන්ධ සහිත සංයෝගයක් පහත කවර ප්‍රතිචාරකයට ප්‍රතිචාර දක්වයි. තමයි ග්ලයිකොසිටික බන්ධනයක් කියන්නේ මොකක්ද? මේ අහන්නේ කවුද? මේ අහන්නේ කාබෝහයිඩ්‍රේට් ගැන. බයුරේට් ප්‍රෝටීන බෙනඩික්ට් ද්‍රාවණය. ඒක චුට්ටක් තියමු. සූඩෑන් ට්‍රී වැඩක් නැහැ. අයඩින් ද්‍රාවණය හරි. හැබැයි ළමයි පස්වෙනි උත්තරේ වань බෙනඩික්ට් අයඩින් සුපිරියි. එක්ක පිෂ්ඨය වෙන්නත් පුළුවන් මේක නැත්නම් අන්නම වෙන එකක් වෙන්න පුළුවන්. ඔය දෙකම මික්ස් වෙලා තියෙන ද්‍රාවණයකට අනිවාර්යෙන් ප්‍රතික්‍රියා දක්වනවා. හරි. අපිට ගන්න වෙන්නේ 14 උත්තරේ 5 එක හරි ට්‍රික් එකක්. හරි ඒක ලස්සන ප්‍රශ්නයක්. මරු. 18 පෘථිවිය මත ජීවයේ සම්භවයට අදාළව පහත ප්‍රකාශ තුළින් සත්‍ය වන්නේ කුමක්ද? ජීවයේ සම්භවයට අදාළ කාබනික අණු වල එකම ප්‍රභවය අජෛව සංශ්ලේෂණය. එහෙම කියන්න බෑ ළමයි. එහෙම කියන්න බැරි වෙන්න හේතුව තමයි මම කියලා දුන්නා උල්කාපාත වලිනුත් ඒ කියන්නේ පෘථිවියට පිටිනුත් අපිට කාබනික සංයෝග ඇවිල්ලා තියෙනවා කියලා සාක්ෂි හම්බෙලා තියෙනවා. ඒ සාක්ෂි හම්බෙච්ච නිසා අජෛව සංශ්ලේෂණයම කියන්න බෑ. ප්‍රථම කාබනික අණු වායු ගෝලය තුළ සංශ්ලේෂණය වී ඇත. ඔව් ළමයි ප්‍රථම කාබනික අණු අකුණු ගැහිීමේදී තමයි ඇති වෙලා තියෙන්නේ. ඔය අකුණු ගැහිීමේදී ඇතිවෙච්ච කාබනික අණු වලාකුළු වල ජලයේ දිය වෙලා ආදිසූපයට වැටෙලා තියෙනවා. හරිද? ප්‍රාක් සෛලසිය සංඛ්‍යාව ප්‍රජනනය මගින් වැඩි කරගෙන ඇත. ප්‍රාක් සෛලසිය ප්‍රජනනය මගින් කියන්න බෑ. යාළුවා කැඩිලා එහෙම තමයි සංඛ්‍යාව වැඩි කරගෙන තියෙන්නේ. එතකොට උත්තරේ ගන්න 18ට 2. 19 බලමු. වර්තමාන වර්ගීකරණ පද්ධතිය සඳහා භාවිතා කරන නිර්ණායකයක්. බහුල නිර්ණායකයක්. හරිද? ජීවීන්ගේ රූප විද්‍යාත්මක ලක්ෂණ රූප විද්‍යාත්මක සෛල විද්‍යාත්මක බහුල ජානවල DNA භස්ම නැහැ. රයිබෝසෝම වල RNA හි භස්මන පිළිවෙල. අපිට ගන්න වෙන 19ට 5 සේරම වගේ හරි හරි. හැබැයි අපිට අර වැඩිම මේ සයන්ටිෆික් පැත්තට යන්න වෙනවා ඔකේදී. වෙන විදිහක් නෑ ගන්න. හරි. වෙන ගන්න විදිහක් නෑ. පොල්ස්ටාර්ගේ විද්‍යාත්මක නාමයෙන් නිවැරදිව මුද්‍රණය කර ඇත්තේ පහත කවර පිළිතුරකද? පොල්ෂාකේ විද්‍යාත්මක නාමය ළමයි. ඔතන දැන් බලන්න කීයක් තියෙනවද කියලා උත්තර 5ක් තියෙනවනේ. ෆෝකස් නුසිපෙරානේ නම. එතකොට අපි ලියද්දී යොද මෙන්න මේ වගේ ලියන්න ඕනේ. ඔන්න ඔය වගේ ලියන්න ඕනේ. ලියද්දී. හැබැයි ටයිප් කරද්දී මෙහෙම ලියන්න බෑ කොහොමද? ටයිප් කරද්දීද? හරිද? මෙන්න මේ වගේ ටයිප් කරද්දී ලියන්න ඕනේ. මේ දෙකේ වෙනස තමයි ළමයි ටයිප් කරද්දී ලියද්දී කොහොමද පළවෙනි අකුර කැපිටල් අකුරක් වෙන්න ඕනි. ඉතුරු අකුරු සියල්ල සිම්පල් වෙන්න ඕනි. හරිද? එතකොට ඔතන අපිට අයින් කරන්න පුළුවන් තුන්වෙනි එක. තුන්වෙනි එකේ ළමයි පළවෙනි අකුරත් කැපිටල් ඊළඟ වචනේ ඊළඟ එන් අකුරත් කැපිටල්. ඒව ගන්න බැහැ. ඊට පස්සේ දැන් මේ ලියද්දි කතාව අයින් කරමුකෝ. ටයිප් කරද්දී ළමයි ඉටලික් විදියට ඇල අකුරු විදියට තමයි ටයිප් කරන්න ඕනේ. ඒකට ඇල අකුරු විදියට පස්වෙනි එකේ ටයිප් කරලා නැහැ. එහෙනම් ඒකත් අයින් කරන්න පුළුවන්. ඒ වගේම ලියද්දි තමයි ළමයි මේ වගේ යටින් ඉරි ගහන්න ඕනේ. ටයිප් කරද්දී යටින් ඉරි ගහන්නේ නැහැ. ඉටලික් තමයි කරන්නේ. යටින් ඉරි ගහන්නේ ලියද්දි විතරයි. එතකොට ළමයි 1 සහ 2 උත්තර දෙකක් කැපිලා යනවා. ඒතකොට අවසානයේ තුනේ උත්තරේ 4. අර මේ වැඩි සාකච්ඡා කරන්න යන්නේ නැහැ ළමයි මේක හරි වෙලාව අපරාධෙන් හරි. මේ ටික කියලා දුන්නේ ගොඩක්. හරි ඊට පස්සේ ආයෙත් රිවිෂන් එකේදී ආයෙත් හව වෙනවා. හරි. එතකොට ඒකත් බලමු. ඊට පස්සේ 21 වෙනි ප්‍රශ්නය එකම ජීවී කාණ්ඩයක් තුළ පමණක් ශක්ති ප්‍රබල ලෙස ක්‍රියා කරන සංජිත සංයෝග. කියන්නේ එකම ජීවී කාණ්ඩය තුළ පමණක්. තෙල් මේද නෑ ළමයි. තෙල් මේද කියන එක ශාක වංශ විශාල ප්‍රමාණයක් අතර තියෙනවා. මේදේ අපි ගාව තියෙනවා. මේ ඌර ගාව තියෙනවා. ඊට පස්සේ මේ තව කවුද? මේදේ ගොඩක් ඒ වගේ තියෙනවා. ග්ලයිකෝජන් අපේ විතරක් තමයි දිලීරවල තියෙන සමහර බැක්ටීරියාවල තියෙනවා අපෙත් තියෙනවා. ඉනියුලින් හැබැයි ළමයි ඉනියුලින් තියෙන්නේ ඩේරියා කන්දවල විතරයි.
කේසින් ඔව් ළමයි ශීරපායන්ගේ විතරයි තියෙන්නේ. පිෂ්ඨය නෑ ළමයි පිෂ්ඨය හැමෝගෙම තියෙන හැම ශාකවලක් තියෙනවා හරි. එහෙම ගන්න බෑ. එතකොට උත්තරේ ගන්න වෙන්නේ ඉනියුලින් සහ කේසින් C D උත්තරය 4. ඊපස්සේ 22 බලමු ශාකවල ගඩු හා සම්බන්ධය සත්‍ය ප්‍රකාශය කුමක්ද? ගඩු කාරක මගින් ගඩු ඇතිවීම ප්‍රේරණය කරව ළමයි ගඩු ඇති වෙන්න බලපාන හේතු අපි මොනවා හරි තියෙනවනේ ගඩු කාරක සංයෝග කියලා කියන්නේ. ඒකට ගඩු ඇතිවීම ප්‍රේරණය කරනු ලබන ප්‍රේරණය කියන්නේ ගඩු මම ඔයාට මේ මෙහෙම උදාහරණයක් ගමු. මම දෙන්නෙක්ව මේ ගහ ගන්නකොට මේ ගහ ගන්න උත්සාහ කරනවා මට කියන කොටවන එක කියන්නේ. ඒ කියන්නේ මොකද ඒ කියන්නේ මේ ගහ ගන්න උල්පන්දම් දෙන කෙනා කියන්නේ. ඉතින් ගඩුවක් හැදෙන්න උල්පන්දම් දෙන දේවල් තියෙනවා. අපි ඒකට කියනවා ගඩුකාරක කියලා. වෙන වචනයක් හිතා ගන්න එපා හරි. හරි. ඊට පස්සේ ගඩුවක් විභේදනය නොවු සෛල ස්කන්ධයකින්. ඔව් ළමයි විභේදනය වෙලා නැහැ. පිළිකාවක් වගේම තමයි. පිළිකා නම් මම ඔයාලට කියලා දුන්නා මේ විභේදනය වෙච්ච පිළිකාවක් තියෙනවා නැති ඒවත් තියෙනවා නම් මම නැති ඒව ඕනේ නැහැ. විභේදන නොවි පට දැන් ගාලා බෙදෙන සංයෝග තමයි මේ සංයෝගනේ සෛල ටික ටික වේගෙන් බෙදෙන විභේදනය වෙන්න වෙලාවක් නැහැ යාට. අර නිකන් හරියට නිකන් මේ කලියුගේ අර අවසාන වෙන්නේ පොඩි එවුනුත් ළමයි හදන වගේ තත්ත්වයක්. හරි. පොඩි එවුනුත් නිකන් වැඩි වියට එන්න කලින් ළමයි හදන වගේ තත්ත්වයක් තමයි මේ පිළිකාවකත් වෙන්නේ. ඊට පස්සේ හැම විටම හානි එහෙම කියන්න බෑ මේ හැම විටම හානි කරන්න පිළිකාවල් නම් අපිට හැම වෙලේම හානි කරනවා. හැබැයි ශාකවල තියෙන ගඩුවක් ශාකයට හැම වෙලේම හානිකාරකයි කියලා කියන්න බෑ. හරිද? ඔක්සින සයිටෝකයිනින් වර නෑ නේද? ඒක හරි. ගඩුකාරක වන්නේ ශුක්‍ර නෑ නේද? ගඩුකාරක ශුක්‍රජීවීන් විතරක් නෙවෙයි තියෙන්නේ. හරිද? රසායනික සංයෝගත් ගඩුකාරක විදිහට ක්‍රියාත්මක වෙනවා. ඒතකොට 22ට A හා B උත්තරේ 3. පට්ට මද්ද සෛල හා සැසඳීමේදී C4 වල කලාපකපු සෛල හා සම්බන්ධ සත්‍ය ප්‍රකාශ මොනවාද? පට්ට මද්ද සෛල හා සැසඳීමේදී C4 වල කලාපකපු සෛල. C4 වල ළමයි කලාපකපු සෛලත් විභේදනය වෙන්නේ. C3 ශාකවල කලාපකපු සෛල වල ලොකු කෘත්‍යාත්මක වැදගත්කමක් නැහැ. එතකොට කලාපකපු සෛල සත්‍ය. ග්‍රැනාඩ් විභේදනයක් වෙන්නේ. ළමයි ග්‍රැනා නැත්නම් තෛලකොයිඩ පටලවල තමයි ආලෝක ප්‍රතික්‍රියාව වෙන්නේ. එතකොට ළමයි C4 ශාකවල ආලෝක ප්‍රතික්‍රියාව වෙන්නේ පට්ට මද්ද සෛලවල. හරිද? එතකොට පට්ට මද්ද සෛලවල හොඳට ග්‍රැනා හැදෙන්න ඕනේ. එතකොට හැබැයි C4 වල කලාපකපු සෛලවල කැල්වින් චක්‍රය තමයි වෙන්නේ. කැල්වින් චක්‍රය. හැබැයි කැල්වින් චක්‍රය වෙනවා නම් මේ ග්‍රැනා ඕනේ නැහැනේ. කලාපකපු සෛලවල එතකොට ග්‍රැනා ශීනයි. එහෙනම් ඒ කියන ප්‍රකාශය හරි. ATP නිපදවීම චක්‍ර ඉලෙක්ට්‍රෝන ගණනය එහෙම කියන්න බෑ ළමයි. හරි. ATP චක්‍ර ඉලෙක්ට්‍රෝන ගණනය සිදුවීම කියන එක එහෙම ගන්න බෑ අපිට. මොකද චක්‍ර ඉලෙක්ට්‍රෝන ගණනය වෙන්න මේ ෆොස්ෆොරයිලීකරණයක් වෙනවා. ෆොස්ෆොරයිලීකරණය වෙන්නේ ආලෝක ප්‍රතික්‍රියාවේදී විතරයි. ඒක ගන්න බෑ. කැල්වින් චක්‍රයේ කාර්යක්ෂම සිදුවීම ඔව් ළමයි කලාපකපු සෛල මම මෙතනදී යන්නනේ. හරිද? CO2 වෙනවනේ. ඒතකොට කැල්වින් චක්‍රය කාර්යක්ෂම සිදු වෙනවා. හරිතලව පංජරයේ රුබිස්කෝ බහුලයි ඔව් ළමයි. මේ කලාපකපු සෛල වල හරිතලව පංජරයේ රුබිස්කෝ එන්සයිම බහුලයි තමයි. සාපේක්ෂව කුඩයි එහෙම ගන්න බෑ. සාපේක්ෂව කුඩයි කියන මේ සෛලය ගන්න බෑ. ඉතින් හරිතලව එහෙම වගේ ගන්න පුළුවන්. ඒ මොකුත් දීලා නැහැ සාපේක්ෂ කුඩයි කියන එක. ඒතකොට ACD අපිට ගන්න වෙන උත්තරේ 2. 24 ශ්වසනය ප්‍රභා සංශ්ලේෂණය යන ප්‍රතික්‍රියා දෙකෙහිම අතරමැදි පළවන්නේ පහත කවර ඒවාද? ශ්වසනයයි ප්‍රභා සංශ්ලේෂණයයි. ඒ කියන්නේ අහන්නේ සෛලීය ශ්වසනයේදී ප්‍රභා සංශ්ලේෂණයේදී අහු වෙන සංයෝග ටික මොනවද කියලා අහන්නේ. හයිඩ්‍රේට් දෙකේදී මෙවුනේ හරි. ඔක්සලෝ ඇසිටේට් දෙකේදී මෙවුනේ හරි. ඇසිටල්ඩිහයිඩ් එහෙමනේ ළමයි සෛලීය ශ්වසනයේදී විතරයි. NADH ළමයි NADH එහෙමනේ සෛලීය ශ්වසනයේදී විතරයි. G3P ඔව් ළමයි G3P සෛලීය ශ්වසනයේදීත් ඇහුණා. ඒ වගේම ප්‍රභා සංශ්ලේෂණයේදීත් ඇහුණා. ඒතර උත්තරේ ABE 5. 24ට උත්තරේ 5. ආකියාවන්ට පමණක් හිමි ලක්ෂණ වන්නේ පහත කවර ඒවාද? සෛලභිත්ති සංඝටක ප්‍රෝටීන හා පොලිසැකරයිඩ් වීම ඔව් ගිය සතියේ කියනවා ආකියාවන්ගේ මොකක්ද තත්ත්ව වෙලා තියෙන්නේ? ආකියාවන්ගේ ප්‍රෝටීනය පොලිසැකරයිඩ් වලින් බිත්ති හැදිලා තියෙන්නේ. බැක්ටීරියාවන්ගේ කියන්න බැක්ටීරියාගේ මටත් අමුතුන වචනයක්. මොකද්ද මේ? ඒ වචනේ අමතක වුණානේ. හරි. පී අකුරෙන් එන්නේ මේ.
ඕ මට එකපාරම මොකක් හරි අමතකුණා. හරි. මොකක්ද ඒ වචනේ මේ එකනේ අය පෙප්ටිඩෝග්ලයි කියන්නේ පෙප්ටිඩෝග්ලයි කියන්නේ වචනේ අමතකුණා එකපාරට නිකන් ෂොක් එකක් වගේ වුණා. හරි. මේ හරි එහෙම වෙනවා ළමයි. හරි. ඒ කියන්නේ සමහර වෙලාවට උන්ට අපි කතා කරපු විදිහ අර ඒකට එන දේ නිකන් අමතක වෙනවා වගේ සීන් එක මට තියෙනවා. හරි. කතා කරේදී එකපාරට මොකද ඒ කියන්නේ මේ වචනේ අමතක. ඒ වචනේ දන්නවා නිකන් අමතක වෙනවා වගේ. හරි. සෝරි ඒකට. හරි. මේ පෙප්ටිඩෝග්ලයිකන් සෛල පටලවල ලිපිඩ හයිඩ්‍රෝ අන්න හරි මරු. ළමයි ශාසනය වූ හයිඩ්‍රෝකාබන් දාම තියෙන්නේ පොසිබල් මේ ක්ලාස් පටලේ ආකියාවන්ගේ විතරයි. වැදගත්ම පොයින්ට් එකක් හයිලයිට් කරගෙන MCQ පොයින්ට් කියලා දාගන්න. බැක්ටීරියාවන්ගේවත් සූනෂ්ටිකයන්ගේවත් ශාසනය වූ හයිඩ්‍රෝකාබන් ලිපිඩ නැත. ප්‍රෝටීන සංශ්ලේෂණයේදී ආරම්භක ඇමයිනෝ අම්ල මෙතියොනින් ළමයි ආකියාවන්ගේ මෙතියොනින් ඇත්ත හරි පිළිගන්නනම් හැබැයි ළමයි මෙතියොනින් අපිට තියෙනවා. ඒ කියන්නේ සූනෂ්ටිකයන්ගේ තියෙනවා. ඒ නිසා ඒක ගන්න බෑ. සේසස් සංසික 100 ඉහළ ඔව් ළමයි හරි. මොකද බැක්ටීරියාවන්ට ඒ උෂ්ණත්වය වෙන්නත් බෑ. අපිට ඒ උෂ්ණත්වය වෙන්නත් බෑ. ආකියාවන් විතරේ ඒ උෂ්ණත්වය වෙන්න පුළුවන්. හිස්ටෝන ප්‍රෝටීන සමග බැඳුණු DNA පැවතීම ඔව් ළමයි ආකියාවන් එහෙම තමයි. හැබැයි අපිත් එහෙම. ඒ නිසා ආකියාවන්ට විතර විශේෂණ වූ ලක්ෂණයක් නෙවෙයි. හරිද? එතකොට අපිට ගන්න වෙන්නේ A හරි B හරි D හරි උත්තරේ එක තමයි මේ ඒ අන්නේ ප්‍රශ්නයේ උත්තර තුන හොඳටම හයිලයිට් කරගන්න. හරිද? හොඳට හයිලයිට් කරගන්න. මොකද අනිවාර්ය විභාග අහන MCQ එකක් එන්න පුළුවන්. හරිද? හරි. ඒකත් එක්ක ළමයි අපේ ටෙස්ට් එක මම වේගෙන් කරා ළමයි වේගෙන් කරා කියලා කියන්නේ ඔයාලට ලොකු ප්‍රශ්න ඇති. හරිද? මේ විදුලිය නැහැ. හරි. සමහර පැති වලට වතුරක් නැහැ. හරි. ඒතකොට මම මේ පැය 3-4 වීඩියෝ එකක් කරොත් එහෙම ප්‍රශ්න වෙන්නේ ඒ ළමයින්ට. හරි. ඒ ළමයි අසරණ වෙලානේ ඉන්නේ. වැඩේ වෙන්නත් ඕනි. ඒ ළමයින්ට තියෙන අවශ්‍යතා ටික සපුර ගන්නත් ඕනි. හරි. මේ වීඩියෝ එක බැලුවට පස්සේ මේ පැය 3ක් විතර ෆෝන් එකේ බැටරි නෑ අන එහෙම ප්‍රශ්න එනවා. ඒ නිසා අපි දැනුත් වේගෙන් කතා කරන්නේ. හරි. දැනුත් වේගෙන් කතා කරන්නේ මේක ඉක්මනට බල්ලි ඉවර කරන්න. හරි. අපිට අවශ්‍ය ලොකු ප්‍රශ්නත් වෙලා තියෙනවා. හැබැයි වැඩ කල් දා ගන්නත් බෑ. මේ දෙක අතර අපි හිර වෙලා තියෙන්නේ. හරි. ඒ නිසා හොඳම විකල්පය තමයි මම වේගෙන් මේ වීඩියෝ එක කරලා දැම්මා. අපි වැඩේත් ඉවර කරගන්න ඕනේ. අනිත් අවශ්‍යතා ටික සපුර ගන්න ඕනේ. එහෙනම් ළමයි හැමෝම පරිස්සමට ඉන්න. හැමෝම ළමයි පරිස්සමට ඉන්න. අපි යන්නම්. ඒ වගේම තමයි මේ දෙසැම්බර් මාසේ මුල් සතියේ අපේ බඩ රිවිෂන් එක පටන් ගන්නවා. රිවිෂන් එකට ගිය අවුරුද්දේ ආපු අය දන්නවා ඇති. රිවිෂන් කොහොමත් එන ප්‍රශ්න ටික දුන්නා. හරි. එන ප්‍රශ්න ටික ඒ කියන්නේ මම පේපර් එක කරලා නෙවෙයි. හරි. වෙන අය නම් දෙන්නේ ප්‍රශ්න 50න් ප්‍රශ්න 100ක් විතර දීලා උන් දෙකක් තුනක් ආවනේ. අපි එහෙම නෙවෙයි ළමයි. ප්‍රශ්න 13ක් 14ක් විතර මම කිව්වා. 13ක් ඔෆිෂියල් දීලා ප්‍රශ්න ටක්. ඊට පස්සේ MCQ එකේ මගේ යනවා නියුක්ලියස් කියලා ටියුට් සෙට් එකක්. ඒකේ ළමයි MCQ ලොකු MCQ නේ. හරි. MCQ 50යි තියෙන්නේ. හරි. MCQ 50ම ටිකක් කරන්නේ. ඒකේ තිබිච්ච නැති MCQ වගන්තියක්වත් විභාගය ඇවිල්ලා නැහැ. හරිද? ඒ කියන්නේ මම උදාහරණයක් කියන්නේ අපි හිතමු විභාගයේ MCQ ප්‍රශ්න 50ක් තියෙනවනේ. ඒ 50 හරිද? එක ප්‍රශ්නයක ඇරෙන්න අනිත් ප්‍රශ්නවල ස්පීඩියක් පාපිල්ලක් වගන්තියක් නෑර දීලා තියෙනවා. ඒ නිසා රිවිෂන් මේ පේපර් ක්ලාස් එකට මම දන්නේ ඔයාලා සෙට් එක කැමතිද නැද්ද කියලා. රිවිෂන් එකට අනිවාර්යෙන්ම සහභාගී වෙන්න. රිවිෂන් එකෙන් අනිවාර්යෙන් ඔයාලට බයෝ වලට ඒකක් ගන්න පුළුවන්. ඒකක් ගන්න පුළුවන් කියලා කියන්නේ මොකද පේපරේම මගේ නියුක්ලියස් ටියුට් එකේ තියෙනවා. හරිද? ඒ නිසා පේපරේම තියෙනවා. හරිද? මොකද පේපර් එතකොට ඔයාලා දෙපාරක් කරලා යන්නේ. දෙපාරක් කරලත් බැරි නම් ඉතින් ඒක මට කරන්න දෙයක් නෑ ළමයි. ඒක ඔයාලගේ වැඩ අවාසනාවක්. හරිද? ඒ නිසා හැමෝම මේ දෙසැම්බර් මාසේ මම වීඩියෝ එකක් දාන්නම් අද. මේ දෙසැම්බර් මාසේ අනිවාර්යෙන්ම සෙට් වෙන රිවිෂන් එකට පිස්සු හැදෙන රිවිෂන් එකක් යන්නේ. හරිද? උදේ 7:00මාර හවස 2:00මාරට පටන් ගන්නවා අපි පේපර් ක්ලාස් එක 5:00මාරක දවසක් කෑමත් අරගෙන අනිවාර්යෙන් මෙන්න ඊට දවස බයෝ දවසක්. හරිද? ඒ නිසා හැමෝටම මේ good luck. ඒ වගේම හැමෝම පරිස්සමෙන් ඉන්න. හරිද? හැමෝම පරිස්සමෙන් ඉන්න. හරි. ඒක වැඩි කියන්න අමාරුයි මේ වෙලාවේ. හරි. වෙන අපිට කරන්න දෙන්නේ අපිත් පුළුවන් විදිහට උදව් කරනවා. හරි. අපිත් account එකට සල්ලි දානවා පුළුවන් විදිහට ආපදා කළමනාකරණයට. ඊපස්සේ අපි දැන් මේ සති ඊළඟ සතියේ මම නම් යනවා මේ රුධිරය දන් දෙන්නත්. හරි.
එතකොට මේ ඔයාලට පුළුවන් නම් දෙන්න මේ වෙලාවේ ලංකාවේ මේ ඇත්තටම බ්ලඩ් ඩොනේෂන් එකක් ඕනිම වෙලාවක් හරියද? දැන් පුළුවන් නම් දෙන්න මොකුත් ප්‍රශ්න නැත්නම් මොකුත් වෙන ලෙඩවල් නැත්නම් අනිවාර්යයෙන්ම ලේ දෙන්න ලේ පරිත්‍යාග කරන්න. මොකද ඒ ලේ මැරෙන්නේ නැහැ. හරි අපි ආර්ට් එකෙන් කිව්ව ආර්ට් විදිහට කිව්වොත් එහෙම මැරෙන්නේ නැහැ. තව කෙනෙක්ව ජීවත් කරනවා. ඇත්තට මෙහෙම නැහැ. හරි දින 120කින් රතු සිරාම මැරෙනවා. ඒක වෙනම කතාවක්. හැබැයි ළමයි අපිට අර විදිහට හිතන්න පුළුවන්. හරිද? හරි. එහෙනම් ආයුබෝවන් හැමෝටම good luck. හරිස්සමෙන් ඉන්න ආයුබෝවන්.